සුබ දවසක් සියලු දෙනාටම. අද මම කියන්න යන්නේ ඔයාලට කොහොමද ප්ලාස්ටික් ඉන්ජෙක්ට් මෝල්ඩින් මැෂින් එක ඩැමේජ් එකක් සරලව හදාගන්නේ කියලා. මෙන්න මේ වගේ ඩැමේජ් එකක් කොහොමද සාර්ථකව හදාගන්න සහ ඉතා කෙටි කාලෙකින් හදාගන්නේ කොහොමද කියලා. එතකොට ඔයාලා මුලින්ම යන්න ඕනේ ඔයාලගේ ෆීඩින් කියන එකට මෝල්ඩින් මැෂින් එකේ. එතකොට ඒකට ගිහිල්ලා බලන්න ඔයාලගේ ගානට පවුඩර් සාමාන්‍යයෙන් මට්ටමක තියෙනවද කියලා. ඒ තුන සාමාන්‍ය අඩු නම් දෙක දෙක වැඩි කරන්න බලන්න. ඊට පස්සේ ඔයාලගේ ඉන්ජෙක්ට් කියන එකට ගිහිල්ලා මෙන්න මේ දෙක කොහොමද තියෙන්නේ කියලා බලලා ඒ අනුව 10ක් හෝ 5ක් හෝ වැඩි කර කර බලන්න. සාමාන්‍යයෙන් මේක සාර්ථක වෙනවා, අනිවාර්යෙන් සාර්ථක වෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් සාර්ථකව මෝඩි සියලු ටිකම ඩැමේජ් එකක් නැතුව නිසි ආකාරයව අපිට සාදා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අදාළ කෙනෙක් ඉන්නවා නම්, අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේක සබ්ස්ක්‍රයිබ් කරන්න. ආ වීඩියෝ එක හම්බ වෙමු.